සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ හැමෝටම. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ Samsung Galaxy S10 කියන ෆෝන් එක ගැන full review එකක්. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් යාළුවනේ තවත් දෙයක් කියන්න ඕන අපේ channel එකෙන් ගොඩක්ම සිද්ධ වෙන්නේ ෆෝන් ගැන රිවියුස් ඒ වගේම තමයි අන්බොක්ස් වීඩියෝ. ඉතින් යාළුවනේ LSC Hashaa Bro YouTube channel එක තාමත් ඔයා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ළඟ තියෙන bell icon එකත් click කරන්න. අමතක නොකර මේ වීඩියෝ එකට like එකක් දාන්න, comment එකක් දාන්න, ඒ වගේම ඔයාගේ යාළුවෝ අතරත් මේක share කරන්න. Samsung Galaxy S10 දුරකථනය අපි unbox කරන ගමන් අපි මේ වීඩියෝ එක පටන් ගමු. ඉතින් යාළුවනේ Samsung Galaxy S10 දුරකථනය Samsung සමාගම විසින් වෙළඳපොළට ඉදිරිපත් කරලා තියෙන්නේ 2019 මාර්තු 8 කියන දින තමයි වෙළඳපොළට ඔවුන් මේක රිලීස් කරලා තියෙන්නේ. ඊළඟට තියෙන විශේෂත්වය තමයි මේකේ කැමරා පද්ධතිය. කැමරා පද්ධතිය ගත්තොත් මේකේ ට්‍රිපල් කැමරා වලින් සමන්විත පිටුපස කැමරා තුනක් පිහිටලා තියෙනවා. ඒ කැමරා තුන පිළිවෙලින් ගත්තොත් 12MP wide ලෙසත් 12MP ටෙලිෆොටෝ ලෙසත් 16MP ultra wide ලෙසත් යොදාගෙන තියෙනවා. ඒ වගේම තමයි මේකේ features එක ගත්තොත් LED flasher එකකින් තමයි මේක සමන්විත වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි HDR quality එකකින් මේකේ වීඩියෝ ෆොටෝස් ගැනීමේ හැකියාවක් තියෙනවා. HDR වලට අමතරව 4K තත්ත්වෙනුත් ගන්න පුළුවන්. ඊට පස්සේ බැලුවොත් යාළුවනේ ඊට පස්සේ වැදගත්ම දේ තමයි මේකේ selfie කැමරාව. selfie කැමරාව ගත්තාම 10MP wide ලෙස dual pixel ලෙස යොදාගෙන තියෙනවා මේකේ selfie කැමරාව. ඒකේ features විදියට ගත්තොත් dual video call auto HDR ලෙස හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මේකෙත් video photos 4K තත්වයකින් ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් යාළුවනේ මේ කැමරා දෙකෙන් ඒ කිව්වේ selfie කැමරාවෙන් හා main කැමරා එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් social media වලට photos videos හොඳ quality එකට අරගෙන upload කිරීමේ හැකියාවට. Samsung Galaxy S10 කියන දුරකථනයේ ටෙක්නොලොජි පැත්ත ගත්තාම GSM, CDMA, HSPA, EVDO, LTE ලෙස හඳුන්වලා තියෙනවා. Samsung Galaxy S10 කියන දුරකථනයේ අපි colors ටික බලපුවාම මේකේ colors කිහිපයක්ම තියෙනවා. white, black, green, blue, yellow, එතකොට pink, red, smoke blue කියන වර්ණයන්ගෙන් තමයි මේ දුරකථනය වෙළඳපොළට ඔවුන් නිකුත් කරලා තියෙන්නේ. මේකේ SIM type එක ගත්තාම single SIM එහෙම නැත්නම් hybrid dual SIM ලෙස මේකට යොදා ගන්න පුළුවන් කියලා Samsung සමාගම කියලා තියෙනවා. Samsung Galaxy S10 කියන දුරකථනයේ display එක හැදිලා තියෙන්නේ dynamic amoled කියන type එකෙන්. ඒ වගේම තමයි මේකේ display size එක ගත්තාම 6.1 ඉන්ච් එකකින් තමයි මේක සමන්විත වෙලා තියෙන්නේ. මේ ෆෝන් එකේ ඉතාමත් වැදගත්ම දේ තමයි මේකේ internal memory සහ RAM. ඉතින් යාළුවනේ මේකේ 128GB internal memory එකකින් සහ 6GB RAM එකකින් එනවා. ඊට අමතරව 128GB internal memory එකකින් සහ 8GB RAM එකකින් එනවා. ඊටත් අමතරව 512GB internal memory එකකින් සහ 8GB RAM එකකින් එනවා. Samsung Galaxy S10 කියන දුරකථනයේ බැටරිය තත්ත්වය ගත්තොත් බැටරිය ඇවිල්ලා මිලිඇම්පියර් 3400ක non removable බැටරියක් තමයි මේකට යොදාගෙන තියෙන්නේ. ඉතින් යාළුවනේ මේ Samsung Galaxy S10 කියන දුරකථනයේ වෙළඳපොළ වටිනාකම ගත්තොත් ශ්‍රී ලංකාවේ වෙළඳපොළ වටිනාකම වෙන්නේ රුපියල් 1,59,950ක් කියලා මම බලපු වෙබ්සයිට් එකක තියෙනවා. ඊට අමතරව සාමාන්‍යයෙන් මේකේ ඒ කියන්නේ second hand වටිනාකම සාමාන්‍යයෙන් රුපියල් 80000න් ඉහළ අගයක් වගේ තමයි අද වෙනකොට ගන්නෙ. හරි යාළුවනේ මෙතන ඉඳලා ඉතුරු කොටසත් ඔයා වීඩියෝ එක නරඹන්න අවසානයේ දක්වාම මේකේ ගොඩක් තවත් වැදගත් දේවල් තියෙනවා.
යාළුවනේ මේ වීඩියෝ එක ඔයාට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා මම හිතනවා. මේ ගැන මේ ෆෝන් එක ගැන හෙව්වනම් ඔයා ගොඩක් ලොකු විස්තර මේකෙන් දැනගන්න ඇති කියලා මම හිතනවා. ඒ වගේම කියන්න ඕන තවත් ඉදිරියට ඔයාලා ආස ෆෝන් වල රිවිව්ස් රාශියක් මම ඔයාලට ගේන්න ඉන්නවා. LSC Hashaa Bro YouTube channel එක තාමත් ඔයා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ළඟම තියෙන bell icon එකත් click කරන්න. අනිවාර්යෙන්ම මේ වීඩියෝ එකටත් ඔයා like එකක් දාලා comment එකක් දාලා ඔයාගේ යාළුවෝ අතරත් මේක share කරන්න. ඔයාලට සුබ දවසක්.